ප්‍රමිතියෙන් යුතු දේ තෝරා ගැනීමත් දියුණුවට අත්‍යවශ්‍යම දෙයක්. විෂන් කියා විශ්වාසනීය දැක්ම. දළු දෙනා බලාපොරොත්තු බැඳුම් කරේ වார்த்தාව කල්යනා නේද මහජනතාවට? මේ කියන වෙන ප්‍රචාරයක්. බැඳුම් කර වார்த்தාව අනිවාර්යෙන් එළියට එන්න ඕනේ. වැඩි කරපුවාට දඬුවම් කරන්න ඕනේ. ඒකයි පැහැදිලි. මේ බැඳුම් කර වார்த்தාවයි මේ පාර්ලිමේන්තු කල් තැබීමයි පටල ගන්න එපා. ඒක එක්සත් ජාතික පක්ෂයේ සමහර අය ගෙනින මේ මතයක්. එහෙම දෙයක් නැහැ. දහනමින අනුක්‍රම ව්‍යවස්ථා තිබුණ නැත්නම් පාර්ලිමේන්තු මැතිවරණයට ගිහිල්ලා අපිට ස්ථාවර රජයක් පිහිටවන්න අවස්ථාව තමයි අපිට නැති වෙලා තියෙන්නේ. Breaking.lk